අද ඉන්නේ කොයිද? දෙයිවල Domino's එකේ. එකේ. ඉතින් ඔයාලට දෙයිවලට ආවොත් Domino's එකට එන්න පුළුවන්. එයා පැත්තේ කැන්ඩි එක තියෙනවා පේනවා. කැන්ඩි එක එයා පැත්තේ තමයි තියෙන Domino's එක. ඉතින් අපි මේ පැත්තේ මාංශලකුත් තියෙනවා. ඉතින් සෙට් එකක් තියෙනවා. ඇසන් ට්‍රස්ට් බැංක් එකක් තියෙනවා අතන. ඉතින් ඔයාලා ආවොත් මේ දෙයිවලට ඔයාලත් එන්න Domino's එකට ඇවිල්ලා පීසා කෑල්ලක් කාලා, ලාවා කේක් කෑල්ලක් කාලා නේ. කාලා අපි යන්නෙන් පීසා කෑල්ලක්. යන්නේ. පීස කැවිලා තියෙන්නේ පීස එක තියෙනවා ඉතින් මම කන්න යන්නේ කාලා බලමු කොහොමද කියලා මේ පීස් පිරෙන්න තියෙන අලුත් සොසේජ් දාලා තියෙනවා චිකන් දාලා තියෙනවා මගේ වෙනම මාර අත රාක් තියෙන්නේ Domino's කියන්නේ Domino's ම තමයි කාලේ ඉවරයි. ඉතින් ඔයාලත් දෙයිවලට ආවොත් දෙයිවලෙන් ඇවිල්ලා කැන්ඩි එක අපදින Domino's එකට ඇවිල්ලා පීස් එකක් try කරලා බලන්න. ඒක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. bye. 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 Se acabó. Free drinks in the house.